මාපිලෙක් පැන්නද? මොන මාවිලෙක්ද බං තඩි පොලගේ. 1 2 3 ඇයි ඇයි ඇයි. අයින් යන් පොඩි එකාගේ හොම්බ තලන්න. අයියේ උඹේ යාළුවා කණ්ඩ යන්නේ. බලපන් පොඩි කමටද කට මේකි. අඩෝ ඒ වලි දා ගන්න එපා. ඒ පොඩි උන්ට ගහන්න එපා පේජ් එකේ උන් කේස් බා පාලයන් එහාට. අපෝ මුගේ අයියේ විතරයි ගැහුවා පොලේ. මොන වගේ පොඩි එකෙක්ද මේ? ඔබ අන්න අයිස්ක්‍රීම් වෑන් එකක් එනවා අන්න අර අර. බලාගෙන ඉන්න පොඩි එකා අයිස්ක්‍රීම් වාහනේ. මල මගුලයි. ඒ HTTP පුතාලා මොන මගුලක් කරනවද දන්නේ නෑ, බොණ්ඩ යනවා කියලා තාමත් නෑ රෙද්ද එපා වෙනවා රෙද්ද. අඩෝ ඒ මං ආවා බං. ඉඳකින් බේබද්ද? අද මොනවද බොන්නේ? සුපිරිව තියෙනවද? මල පෙරේත වගේ ආවට නම් කමක් නෑ, ඉතින් පැනගෙන එදා වගේ නිකන් සෙම දාලා නිකන් මල පෙරේත වගේ හැසිරෙන්න එපා. ඊට පස්සේ උඹලා අම්මගේ කුණු හරප කන්නත් ඕනේ අපිනේ ඉතින් ඔව්. මේ පිස්සුද බං ඉස්සර වගේ දැන් වැටෙන්නේ නෑ. බලන්න සෙටප් එක. කොහොම සෙටප් ගහලා ගියා. අම්බෝ මල්ලි ඒක දූවිලි විතරයි ඈ. ඊයා බං කවුද බං මේ කොටේ උන් බොන්ඩ් එක්කන් යන එක? කෑ ගහන්න නැතුව බෝතල් ටික හරිද බලහන්. හරි හරි ඔක්කොම හරි. බියර් බෝතල් 1යි 2යි තුන්වෙනි කුඩු නනේ නේ බං හිමි.